ආයුබෝවන් දුවේ පුතේ. අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ ඉංජිනේරු තාක්ෂණ වේදයේ විෂයත් එක්කලා. අපි ඉංජිනේරු තාක්ෂණ වේදයේ 12 ශ්‍රේණියේ මේ වෙනකොට නිපුණතා මට්ටම් කිහිපයක්ම සාකච්ඡා කරලා තියෙන්නේ. අදත් අපි බලාපොරොත්තු වෙනවා නිපුණතා මට්ටම් දෙකක් සාකච්ඡා කරන්න. 7.5 7.6 කියන නිපුණතා මට්ටම් දෙක තමයි අද අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. බලමු මොනවද මේ නිපුණතා මට්ටම් දෙකේ තියෙන්නේ කියලා කරන්න. දැන් 7.5 නිපුණතා මට්ටම ගත්තම අපිට තියෙනවා ප්‍රත්‍යාවර්ත වෝල්ටීයතාවක් යෙදුවාම ප්‍රතිරෝධක දාරිත්‍රක ප්‍රේරකවලට කොහොමද මේවායේ හැසිරීම කියලා වෝල්ටීයතාව ධාරාව කොහොමද හැසිරීම සිද්ධ වෙන්නේ කියලා අපිට විමර්ශනය කරන්න තියෙනවා. ඒ වගේම තමයි 7.6 නිපුණතා මට්ටමේදී මේ දාරිත්‍රක ප්‍රේරක ප්‍රතිරෝධක කියන එක එක උපාංග ශ්‍රේණිගතව සම්බන්ධ කරලා එතකොට ශ්‍රේණිගතව සම්බන්ධ කරපු මේ පද්ධතිවල මේ ප්‍රත්‍යාවර්ත සැපයුමක් ලබා දුන්නාම කොහොමද මේවා හැසිරෙන්නේ කියලා විමර්ශනය කරන්න තියෙනවා. අපිට මෙන්න මේ පිළිබඳව සාකච්ඡා කරන්න තියෙනවා අද පාඩමේදී. අපි බලමු කොහොමද කරන්න කියලා. එතකොට දැන් මේ මම හැමදාම කියනවා වගේ ඉගෙනුම් ඵල කියලා කියන්නේ අපි මේ පාඩම ඉගෙන ගත්තට පස්සේ අපේ තුල ඇති වෙන්න ඕනේ මේ දේවල් අපිට කරන්න පුළුවන් කියන විශ්වාසය අපේ තුල තියෙන්න ඕනේ. එතකොට අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ දේවල් ටික කරන්න පුළුවන් නම් ඔයාලට එතකොට මේ පාඩම හොඳට තේරිලා තියෙනවා. එත බලමු එකින් එකට අපි මේ ඉගෙනුම් ඵල මොනවද තියෙන්නේ කියලා. ප්‍රතිරෝධකයක්, දාරිත්‍රකයක් සහ ප්‍රේරකයක් විතට ප්‍රත්‍යාවර්තක වෝල්ටීයතාවයක් යෙදුව විට ධාරාවේ හැසිරීම නිරීක්ෂණය කර වෝල්ටීයතා සහ ධාරා තරංගාකාරය වෙන වෙනම පරිමාණයකට අන්ති. ඒ කියන්නේ ප්‍රතිරෝධක, දාරිත්‍රක, ප්‍රේරක වලට ප්‍රත්‍යාවර්ත ධාරාවක් ලබා දුන්නාම කොහොමද මේගොල්ලන්ගේ හැසිරීම කියලා අපිට මේ තරංග විදියට අඳින්න පුළුවන් වෙන්න ඕනේ. ඒ වගේම තමයි මේ එක එක උපාංගවල වෝල්ටීයතාවය, ධාරාව කොහොමද හැසිරෙන්නේ කියලා අපි අඳිනවා රූප සටහනක්. අපි එකට කලා රූප සටහනක් කියලා කියනවා. අන්නේ කලා සටහනකින් දක්වන්න පුළුවන් වෙන්න ඕනේ. ඒ වගේම තමයි මේ ප්‍රතිරෝධකයක, දාරිත්‍රකයක, ප්‍රේරකයක කොහොමද අපි මේ ප්‍රතිරෝධය, දාරිත්‍රකයක නම් ධාරණාව, ප්‍රේරකයක නම් ප්‍රේරතාව කොහොමද අපි මනින්නේ, මැනගන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ අපි එකට පාවිච්චි කරන LRC මීටරයක්, ඒ LRC මීටරේ පාවිච්චි කරලා මනින්නේ කොහොමද කියලා අපි දැනගන්න ඕනේ. ඊට පස්සේ දාරිත්‍රක සහ ප්‍රේරකවල ප්‍රතිබාධනය වෙන වෙනම ගණනය කරන්න පුළුවන් වෙන්න ඕන. ඒ වගේම තමයි ගණනය කරන ලද අගයන් භාවිතා කළ ප්‍රතිරෝධක ප්‍රේරක, ප්‍රතිරෝධක දාරිත්‍රක, ප්‍රතිරෝධක ප්‍රේරක දාරිත්‍රක කියන ශ්‍රේණිගත පද්ධතිවල සම්බාධනය කොහොමද ගණනය කරන්න කියලා හොයන්න පුළුවන් වෙන්න ඕන. එතකොට මේ පාඩම අවසානයේදී ඕගොල්ලන්ට මේ ඔක්කොම දේවල් පුළුවන් වෙලා තියෙන්න ඕනේ. එතකොට දැන් මෙයා අපි දැන් ඉගෙන ගත්තනේ, දැන් ඉස්සෙල්ල නිපුණතා මට්ටම් වලදී අපි ඉගෙන ගත්තා ඔයගලන්ට මතක ඇතිනේ අක්‍රීය උපාංග ගැන ඉගෙන ගත්තා. මොනවාද අක්‍රීය උපාංග? ප්‍රතිරෝධක, ප්‍රේරක, දාරිත්‍රක නේද වැඩ කරනවා කියලා පේන්නේ නැහැ මේවා කොහොමද කියලා. අපි නිකන් අපි අර පියවියසින් බැලුවාට අපි දන්නේ නැහැ මේවා වැඩ කරනවද නැද්ද කියලා. අන්න ඒ වගේ උපාංග. එතකොට මේ උපාංග මේ පරිපථවල එක එක විදිහට සම්බන්ධ වෙලා තියෙනවා. සමහර වෙලාවට මේ වගේ මේවා උපාංග දෙකක් විතරක් සම්බන්ධ එකිනෙකට සම්බන්ධ නැති දෙක තුනම සම්බන්ධ වෙලා තියෙනවා. ඊට පස්සේ මේ උපාංග දෙකක් හරි තුනක් හරි ශ්‍රේණිගතව සම්බන්ධ වෙලා තියෙනවා. ඒ වගේම තමයි මේ උපාංග කිහිපයක් සමාන්තරගතව සම්බන්ධ වෙලා තියෙනවා. ඊළඟට ශ්‍රේණිගත සමාන්තරගත දෙවිදියටම සම්බන්ධ වෙලා තියෙනවා. ඒ වගේ විවිධාකාරයෙන් මේ උපාංග සම්බන්ධ වෙලා තියෙන්න පුළුවන්. එතකොට අපි අන්න ඒ වගේ පරිපථවල කොහොමද මේ මේවයි ක්‍රියාකාරීත්වය කොහොමද මේවා මේ විදිහට සම්බන්ධ වුණාම කොහොමද මේගොල්ලන්ගේ වෝල්ටීයතාව හැසිරෙන්නේ, කොහොමද ධාරාව කොහොමද හැසිරෙන්නේ මේවා හරහා. අපි අන්න ඒවා තමයි අද මේ විමර්ශනය කරලා බලන්නේ කොහොමද මේ දේවල් වෙන්නේ කියලා. අපි මුලින්ම බලමු ප්‍රතිරෝධකයක් හරහා කොහොමද මේ ප්‍රත්‍යාවර්ත වෝල්ටීයතාවයක් ප්‍රතිරෝධකයට ලබා දුන්නාම කොහොමද මේ මෙයාගේ ධාරාව වෝල්ටීයතාවය හැසිරෙන්නේ කියලා. දැන් තව එකක් ඔයගලන්ට මතක් කරන්න ඕනේ. දැන් ඕගොල්ලන්ගේ මට්ටමේදී, ඒ කියන්නේ උසස් පෙළ මට්ටමේදී ඕගොල්ලන්ට තියෙන්නේ මේ ප්‍රතිරෝධක, දාරිත්‍රක, ප්‍රේරක ශ්‍රේණිගතව සම්බන්ධ කරපු
පරිපත වල මේ හැසිරීම නිරීක්ෂණය කරන්න අගයන් ගණනය කරන්න තමයි. හැබැයි ඔයගලන්ට එතනින් එහාට ඉගෙන ගන්නකොට මේ මේවා සමාන්තරගත සම්බන්ධය ඒ වගේ දේවල්ත් ඔයගලන්ට ඉගෙන ගන්න වෙනවා. ඔයගලන්ට මේ උසස් පෙළ මට්ටමේදී තියෙන්නේ ශ්‍රේණිගත සම්බන්ධ විතරයි. අපි බලමු දැන් මේ තියෙන ප්‍රතිරෝධකයක් නේද? ප්‍රතිරෝධකයට මේ ප්‍රත්‍යාවර්ත ධාරා සැපීමකට සම්බන්ධ කරපු ප්‍රතිරෝධක. එතකොට මේ වගේ වෙලාවෙදී මෙතන අපි දැන් මේකට මොනවා හරි වෝල්ටීයතාවයක් දුන්නොත් එහෙම අපි මේ වෝල්ටීයතාව කොහොමද ක්‍රියා කරන්නේ කොහොමද මෙතන මේ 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 පරිපථය හරහා යන ධාරාව කොහොමද කියලා අපිට නිරීක්ෂණය කරන්න පුළුවන් මේකේ අපිට තරංගයක් අඳින්න පුළුවන් ඇඳලා අපිට පුළුවන් බලාගන්න කොහොමද මේ මේක හැසිරෙන්නේ කියලා දැන් ඔයගලන්ට මේ පරිපථය දැක්කම බලන්නකො මේක හරහා ගලන්නේ එකම ධාරාවක් නේද I කියලා එකම ධාරාවක් තමයි මේ පරිපථය හරහා ගලන්නේ. එතකොට මේ ප්‍රතිරෝධකය හරහා මේ තියෙන වෝල්ටීයතා බැස්ම තමයි අපි VR කියලා නම් කරලා තියෙන්නේ. මෙතන මේ VS කියලා තියෙන්නේ අපිට මේ ජව සැපයුමෙන් දීලා තියෙන සැපයුම් වෝල්ටීයතාව. ඔන්න බලන්නකෝ මේ තියෙන්නේ ප්‍රත්‍යාවර්ත වෝල්ටීයතාවයක් යදුවාම කොහොමද මේ තියෙන්නේ තරංගාකාර ප්‍රතිරෝධකයක් හරහා අපි ප්‍රත්‍යාවර්ත වෝල්ටීයතාවයක් යෙදුවහම ප්‍රතිරෝධයේ හරහා තියෙන ඒ කියන්නේ වෝල්ටීයතා බැස්මත් ධාරාවත් මේ දෙකම යන්නේ ඒ කියන්නේ උපරිම වෙන්නේ එකම වෙලාවට අවම වෙනව නම් අවම වෙන්නෙත් එකම වෙලාවට ඒ කියන්නේ මේ දෙන්න හරියට මේ එකටම යන දෙන්නෙක් වගේ චුට්ටක්වත් ඉස්සර වෙන්නෙත් නැහැ පස්සට යන්නෙත් නැහැ දෙන්න එකටම තමයි ගමන් කරන්නේ අන්න ඒ වගේ අවස්ථාවක් ගත්තොත් එහෙම මේ මේ තියෙන අපිට මේ දැන් තරංගාකාරයක් විදිහට පෙන්වන්න පුළුවන් ඒක. මේ පෙන්වලා තියෙන්නේ මේ විදිහට. ඒ කියන්නේ මේ තියෙන්නේ මේ බලන්නකෝ. මේ තියෙන්නේ මේ නිල් පාටින් පෙන්වලා තියෙන්නේ වෝල්ටීයතාව. එතකොට මේ වෝල්ටීයතාව උඩරිම වෙලාවේදී මේ දම් පාටින් පෙන්වලා තියෙන්නේ ධාරාව. එතකොට ධාරාවත් උඩරිම වෙලා. දැන් මේ බලන්නකෝ වෝල්ටීයතාව බිඳුව වෙච්ච වෙලාවේ ධාරාවත් බිඳුව වෙලා. එතකොට මේ මොකද වෙලා තියෙන්නේ මේ අවමයක් වෙලා තියෙනවා මේ පැත්තේ. රින අගයන් ගිහලා එතකොට මොකද වෙලා තියෙන්නේ මේ දෙකම එකම වෙලාවට තමයි අවම වෙලා තියෙන්නේ අන්න ඒ වගේ. එතකොට ඒ කියන්නේ මේ දෙන්නම එකටම ගමන් කරනවා. වෝල්ටීයතාවයයි ධාරාවයි කියන මේ රාශි දෙකම ගත්තාම මේ අපි අන්න ඒ වගේ වෙලාවල් වලට අපි කියනවා කලා වෙනසක් නැහැ. ඒ කියන්නේ දැන් මෙයා මේ බිඳුවෙමනේ පටන් අරන් තියෙන්නේ. මෙයා චුට්ටක්වත් මෙහාට වෙලා එහාට ගිහිල්ලා නැහැ. ඒ කියන්නේ මේ දෙන්න අතර කලා වෙනසක් නැහැ. අපි මේ දෙන්න මේ එකමත එකම මේ ගමන් කරනවා. අපි මෙන්න මේ විදිහට තමයි මේකේ තරංගාකාරය අඳින්නේ. ඒ වගේම තමයි අපිට පුළුවන් මේක කලා රූප සටහනකින් එහෙම නැත්නම් දෛශික සටහනකින් කොහොමද අඳින්නේ කියලා බලන්න. අපි බලමු ඒකත්. මෙතන බලන්නකෝ. මේ තියෙන්නේ මේ අපි මේ කලා රූප සටහනකින් තමයි මේ දක්වලා තියෙන්නේ. අර දැන් අපි ඉස්සෙල්ල කතා කරපු තරංගාකාර දෙක. ඒ කියන්නේ වෝල්ටීයතාවයයි ධාරාවයි කියන තරංගාකාර දෙක කොහොමද අපි දැන් කියවනේ දෙන්න එකටම පටන් අරගන්න එකටම උප්පරිම වෙනවා. ඒ කියන්නේ එකටම තමයි ගමන් කරන්නේ මේ දෙන්න. මේ දෙන්න අතර මේ වෙනසක් නැහැ, කලා වෙනසක් නැහැ කියලා අපි කිව්වා. එහෙනම් මොකද වෙන්නේ? දැන් අපි දැන් විශාලත්වය අපි හිතමු මේ තියෙන්නේ වෝල්ටීයතාවය. මේ අපි නිකන් හිතමුකෝ 230ක් කියලා. එතකොට අපි දැන් ඒකට අනුරූපව මේ අඳිනවා මේ රේඛාවක්. එතකොට අපි පරිමාණයකට ඇන්දොත් එහෙම දැන් මේක 230ක්. දැන් අපි හිතමු ධාරාව ඇම්පියර් 10යි කියලා ඉවරලා. එතකොට 230 කියන එක දිගින් වැඩි වෙන්න ඕනේ. 10 කියන එක ඊට වැඩිය දිගින් අඩු වෙන්න ඕනේ. අපි දැන් අර මේ විශාලත්වයක් සහ දිශාවක් තියෙන රාශියක් වෙනකොට අපි මේ දෛශික ආකාරයෙන් පෙන්නනවා. අන්නේ එතකොට අපි අඳින්නේ පරිමාණයකට. මම දැන් මෙතන මේ වගේ ඇඳලා තිබ්බට අපි පරිමාණයකට ඒක රූප සටහන් වලින් දක්වන්න ඕනේ. එතකොට අපිට පේනවා දැන් මේ දෙන්නම එකටම ලියන්නේ එකම පැත්තට යන්නේ. ඒකින්ද අපිට මේ විදිහට අඳින්න පුළුවන් එකමත් එක ගිය රේඛා දෙකකින් අපිට දක්වන්න පුළුවන් මේකේ කලා සටහන. ඒ කියන්නේ VR කියලා තියෙන්නේ ප්‍රතිරෝධකය හරහා වෝල්ටීයතා බැස්ම. I කියන්නේ ප්‍රතිරෝධකය හරහා ගලන ධාරාව. එතකොට අපිට මෙන්න මේ විදියට කලා රූප සටහනකින් එහෙම නැත්නම් අපි මේකට කියනවා අවධික සටහන කියලා. කලා රූප සටහනක්, අවධික සටහනක්, දෛශික සටහනක් පාවිච්චි කරලා අපිට ඇඳලා පෙන්වන්න පුළුවන්. ඒ වගේම තමයි දැන් බලන්න මෙතන මේ තියෙන්නේ ප්‍රේරකයක්. ප්‍රේරකය
ප්‍රේරකයකට ප්‍රත්‍යාවර්ත වෝල්ටීයතාවක් ලබා දුන්නාම කොහොමද මේ ප්‍රේරකය හරහා වෝල්ටීයතාව හැසිරෙන්නේ කොහොමද ධාරාව හැසිරෙන්නේ කොහොමද කියලා තමයි දැන් මෙතෙන්දී මේ අපිට බලන්න තියෙන්නේ. දැන් බලන්නකෝ මෙතනත් මේ තියෙන VL කියලා තියෙන මොකද්ද මේ ප්‍රේරකය හරහා වෝල්ටීයතාව පැස්ම. එතකොට VS කියන්නේ සැපයුම් වෝල්ටීයතාව. I කියන්නේ මේ පරිපථය හරහා ගලන ධාරාව. අපි බලමු කොහොමද දැන් මේකේ තරංගාකාරය කියලා. මෙන්න මේ වගේ දැන් බලන්නකෝ ඒ කියන්නේ මේ දෙන්න එකට නම් නෙමෙයි නේද? උපරිම වෙලා තියෙනෙත් එකට නෙමෙයි. මෙයා උපරිම වෙලා මෙතෙන්දී මෙයා උපරිම වෙලා මෙතෙන්දී. ඒ කියන්නේ එහෙනම් අනිවාර්යෙන් මේ දෙන්න අතර කලා වෙනසක් තියෙන්න ඕන නේද? දැන් එකටම යනවා නම් තමයි අපි කිව්වේ කලා වෙනසක් නැහැ. ඒ කියන්නේ බිඳුවයි. වෙනසක් නැහැ. දැන් මෙතෙන්දී එහෙම නැහැ. මෙයා එක තැනක මෙයා එක තැනක. එහෙනම් මේ දෙක අතර කලා වෙනසක් තියෙනවා. මේ තියෙන්නේ කොච්චරක කලා වෙනසක්ද? අංශක 90ක කලා වෙනසක් තියෙනවා. එහෙනම් ප්‍රේරකයකට ප්‍රත්‍යාවර්ත වෝල්ටීයතාවයක් ලබා දුන්නාම මොකද වෙන්නේ? කලා වෙනසක් සහිතව තමයි මේ තරංග ගමන් කරන්නේ. අපි බලමු මුලින්ම උපරිම වෙලා තියෙන්නේ මේ කවුද කියලා. මේ නිල් පාට තරංගේ මේ කවුද මේ? මෙයා තමයි වෝල්ටීයතාව. ඒ කියන්නේ මුලින්ම උපරිම වෙලා තියෙන්නේ වෝල්ටීයතා තරංගේ. ඊළඟට මේ තියෙන දම් පාටින් ධාරාව. එතකොට ඊළඟට තමයි ධාරාව උපරිම වෙලා තියෙන්නේ. එහෙනම් අපිට කියන්න පුළුවන් මේ වෝල්ටීයතාව ඉස්සර වෙලා යනවා ධාරාව එයාගේ පිටිපස්සෙන් එනවා. කොච්චරක් පිටිපස්සෙන්ද එන්නේ? අංශක 90ක් පිටිපස්සෙන් එන්නේ. එන්නේ විදිහට තමයි මේ අපිට තරංගාකාරයකින් මේක දක්වන්න පුළුවන්. අපි බලමු එතකොට කලා රූප සටහනකින් කොහොමද මේ ප්‍රේරකයක් කරහා ප්‍රත්‍යාවර්ත වෝල්ටීයතාවයක් යදුවාම කලා රූප සටහනකින් කොහොමද පෙන්වන්නේ කියලා. අපිට පුළුවන් මෙන්න මේ විදිහට. දැන් මේ ප්‍රේරකය හරහා මේ අපි ගත්තත් එහෙම ධාරාව තියෙන මේ දිශාවට කියලා අපි අරගත්තොත් ධාරාවට අංශක 90ක් ඉස්සෙල්ල තමයි වෝල්ටීයතාව තියෙන්න ඕනේ. එහෙනම් වෝල්ටීයතාව මේකට ඉස්සෙල්ල නම් මේ පැත්තට මේ තියෙන අංශක 90කින් මේ රේඛාවක් ඇඳලා තියෙනවා. මේ ධාරාව මේ පැත්තට රේඛාවකින් ඇඳලා තියෙනවා. එතකොට අපිට මෙන්න මේ වගේ රූප සටහනකින්, ඒ කියන්නේ මේ වගේ කලා සටහනකින්, එහෙම නැත්නම් අවධික සටහනකින් අපිට පුළුවන් ප්‍රේරකයක් හරහා ප්‍රත්‍යාවර්ත වෝල්ටීයතාවක් යදුවම කොහොමද මේ රූප සටහනකින් පෙන්වන්නේ කියලා දැන් ඕගලන්ට තේරෙනවා නේද? ඒ වගේම තමයි බලන්න දාරිත්‍රකය. දැන් මෙතන මේ තියෙන්නේ දාරිත්‍රකය. දාරිත්‍රකයකට මොකද්ද මේ දීලා තියෙන්නේ? ප්‍රත්‍යාවර්ත වෝල්ටීයතාව සැපයුමක් ලැබලා දීලා තියෙනවා. එතකොට මෙතන මේ VC කියන්නේ දාරිත්‍රකය හරහා තියෙන වෝල්ටීයතාව බැස්ම. එතකොට VS කියන්නේ සැපයුම් වෝල්ටීයතාවය. මෙතන I කියන ධාරාවක් මේ පරිපථය හරහා ගමන් කරනවා. එතකොට අපිට පුළුවන් දැන් බලන්න මේකේ කොහොමද මේ කියන කතාව වෙන්නේ කියලා. බලමුකෝ අපි. මෙන්න තියෙනවා. මේ තියෙන්නේ තරංග දෙක. දැන් ඒකත් අර වගේම තමයි නේද? ඒ කියන්නේ අර ප්‍රතිරෝධකයේ වගේ දෙන්නම එකට නෙමෙයි යන්නේ. මේ දෙන්න වෙන වෙනම යන්නේ. දැන් ඒ පාර මොකද වෙලා තියෙන්නේ? මේ දම් පාට එක්කිනා තමයි ඉස්සෙල්ලා උපරිම වෙලා තියෙන්නේ. නිල් පාට එක්කිනා ඊට පස්සෙන් තමයි ඉන්නේ. ඒ කියන්නේ නිල් පාට එක්කිනා කවුද මේ? මෙයා වෝල්ටීයතාව තරංගේ නේද? මෙයා ධාරා තරංගේ. එහෙනම් දාරිත්‍රකයක මොකද වෙලා තියෙන්නේ? දාරිත්‍රකයක මුලින්ම උපරිම වෙලා තියෙන්නේ ධාරාව. ඊට පස්සේ තමයි වෝල්ටීයතාවය. ඒ කියන්නේ හැම වෙලෙම දැන් මේ දෙන්න අතර මේ වෙනස කීයද? අංශක 90ක්. හැම වෙලෙම ධාරා තරංගය ඉස්සර වෙලා යනවා, වෝල්ටීයතාව තරංගය පස්සෙන් එනවා. ඒ වගේනේ නේද? ඒ කියන්නේ ධාරාව ඉස්සරහින් යනවා, වෝල්ටේජ් එක පිටිපස්සෙන් එනවා. අන්න ඒ වගේ. එතකොට අපි බලමු දැන් මේකේ කලා රූප සටහන කොහොමද අඳින්නේ කියලා. මේ තියෙන්නේ දැන් අපි ඉස්සලානේ ධාරාව නේද? අපි දැන් ධාරාව මෙහෙම අපි සරල රේඛාවකින් දැක්කොත් එහෙම මේ වෝල්ටීයතාවය එයාට පස්සෙන් එන්නේ. කොච්චරක් පස්සෙන්ද? අංශක 90ක් පිටිපස්සෙන් එන්නේ. අපි එතකොට එයාට අංශක 90ක් පිටිපස්සෙන් මෙන්න මේ වගේ අපිට පුළුවන් මේ මේ දිශාවට
සරල රේඛාවක් ඇඳලා ඒකෙන් පෙන්වන්න පුළුවන් VC. VC කියන්නේ දාරිද්‍රකය හරහා වෝල්ටීයතා බැස්ම. ඒ විදිහට පෙන්වන්න පුළුවන්. එතකොට අපිට දැන් මේකම අපිට ඕනනම් අඳින්න පුළුවන්. මෙතන මේ අපි දැන් මේ මේ පැත්තට VC ඇඳනනම් නිකන් අපි හිතනකෝ මේ තිරස් රේඛාව විදිහට අපි VC ඇඳා. එහෙනම් එයාට ඉස්සෙල්ලනේ I එන්න ඕනේ. එහෙනම් I කොයි පැත්තටද ඇඳෙන්න ඕනේ? මෙයාට ඉස්සෙල්ලනම් I මේ පැත්තට ඇඳෙන්න ඕනේ. උඩ පැත්තට I ඇඳෙන්න ඕන මේ දෙන්න අතර අංශ 90ක් හිටින විදිහට. ඒ විදිහට තමයි අඳින්න ඕනේ. ඊට පස්සේ දැන් අපිට තියෙනවා මේ මේ එක එක මේ ප්‍රේරක දාරිත්‍රක ගත්තාම අපි මේවට මේ දැන් ප්‍රත්‍යාවර්ත සැපයුමක් දුන්නාම ඇත්තටම ප්‍රත්‍යාවර්ත ධාරා සැපයුමක් කියන්නේ ඒකේ යම්කිසි සංඛ්‍යාතයක් තියෙනවා. අන්න ඒ වගේ වෙලාවකදී මේ මේකේ තියෙනවා ප්‍රතිබාධනයක් ඇති වෙනවා. ඒ කියන්නේ මේ ප්‍රේරක ප්‍රතිබාධනයක් තියෙනවා දාරිත්‍රක ප්‍රතිබාධනයක් තියෙනවා. අපිට අන්න ඒවා හොයන්න පුළුවන්. අපි දැන් ප්‍රේරක ප්‍රතිපාදනයේ හෙව්වොත් එහෙම අපිට පුළුවන් ප්‍රේරක ප්‍රතිපාදනයේ දක්වන්න මෙන්න මේ වගේ සමීකරණයක් තියෙනවා. XL සමානයි 2φFL. ඒ කියන්නේ XL කියන්නේ ප්‍රේරක ප්‍රතිපාදනය. අපි XL කියන එක දක්වන්නේ ඒකේ ඒකක වෙන්නේ ohm. ඊට පස්සේ මෙතන F කියන්නේ ෆ්‍රීකවන්සි එක සංඛ්‍යාතය. ඒ කියන්නේ අපිට දීලා තියෙන ජව සැපයුම තියෙනවානේ. ජව සැපයුමේ සංඛ්‍යාතය දැන් සමහර 50 හර්ට්ස් වෙන්න පුළුවන්. එතකොට හර්ට්ස් වලින් තමයි මේක පෙන්වන්නේ. ඊට පස්සේ L කියන්නේ අපි මෙතන තියෙන ප්‍රේරතාවය හෙන්රි වලින් මනින්නේ. අපි ඕනම් ඉගෙන ගත්තනේ ඉස්සෙල් පාඩම් වල මතක ඇති නේද දැන්? මේ චුට්ටක් ඔයගොල්ලෝ මේ මේවා බලනකොට මේවා සටහන් කරගන්න වැදගත් දේවල් තියෙනවා නම් මේ පෑනක් අරගෙන පොතක් අරගෙන ඒවා සටහන් කරගන්න ඔයගලන්ට ප්‍රයෝජනවත් වේවි. මොකද මේ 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 සමීකරණය ගත්තත් මට මතක විදිහට එකපාරක විභාග ප්‍රශ්න පත්‍රයක මේ බහුවරණ ප්‍රශ්නයක් විදිහට ඇවිල්ලා තිබ්බා. මේ මේ සමීකරණ දීලා ඒ කියන්නේ අර නිවැරදි සමීකරණය මොකද්ද කියලා අහලා. ඉතින් එතකොට මේ මේවා හැම ඔයගලන්ට ඇත්තටම වැදගත් වෙනවා මතක තියාගන්න මේවා. මේ ඇත්තම සරලයිනේ නේද මේකේ? දැන් සමහරවිට මේකේ සුළු කිරීමක් එන්න පුළුවන්. ඉතින් ඕගලන්ට මතක තියාගන්න අමාරු එකක් නෙමෙයිනේ. දැන් ඒකක වර්ග ටික මතක තියාගන්න, සමීකරණ මතක තියාගන්න. ඊට පස්සේ මෙතන දැන් ඒකක එහෙම දැන් සමහරවිට මිලි හෙන්රි වලින් දීලා තියෙනවා නම් පුළුවන් නේ ඕගලන්ට ඒකක පරිවර්තනය කරගෙන හෙන්රි වලට පරිවර්තනය කරගෙන එහෙම තමයි මේ සමීකරණයට ආදේශ කරන්න ඕනේ. ඒ වගේම තමයි දැන් මේ දාරිත්‍රක ප්‍රතිපාදනය හොයන්න. දැන් අපි ප්‍රේරක ප්‍රතිපාදනය ගැන අදින්දි කතා කරේ. දාරිත්‍රක ප්‍රතිපාදනය හොයන්න පුළුවන්. එතකොට අපිට ඕන වෙනවා මේ ධාරණාව ඕන වෙනවා. මෙතන C කියන්නේ ධාරණාව. මතකයි නේද? මේ දාරිත්‍රකයක ධාරණාගය අපි මයික්‍රෝ ෆැරඩ්, ෆැරඩ්, පිකෝ ෆැරඩ් ඔය අපි වගේ වැයන් හෙව්වනේ. අන්න ඒ වගේ. එතකොට දැන් මේකෙදී අපිට මේ සූත්‍රයට ආදේශ කරන්න පුළුවන් වෙන්නේ ෆැරඩ් වලින්. හොඳද? එතකොට අර මයික්‍රෝ ෆැරඩ්, මේ පිකෝ ෆැරඩ් මේ මොනවායන් තිබ්බත් ඔයා මේක ෆැරඩ් වලට හරවල තමයි මේකට ආදේශ කරන්න ඕනේ. එතකොට අපිට මෙන්න මේ සූත්‍රය දෙන්න පුළුවන් මේකට ප්‍රතිපාදනය හොයන්න. XC කියන්නේ දාරිත්‍රක ප්‍රතිපාදනය. එතකොට XC හොයන සමීකරණය අපිට දෙන්න පුළුවන් XC සමානයි 1 බෙදීම 2φFC. එතකොට මෙතන තියෙනවා මේ F වලින් කියන්නේ ඉස්සෙල්ලා වගේම සංඛ්‍යාතය. මේ C දැන් මම කියවනේ ධාරණාව ෆැරඩ් වලින්. අපිට දැන් මේ වගේ ඒවායි ගැටලු පුංචි පුංචි ගැටලු ටිකක් විසඳන්නත් පුළුවන්. අපි බලමු. මෙන්න මේ වගේ පොඩි අභ්‍යාසයක් කරන්න බලමුකෝ අපි. දැන් මේ වගේ බලන්නකෝ. 7 මයික්‍රෝ ෆැරඩ් ධාරණාව සහිත දාරිත්‍රකයක් 50 හර්ට්ස් සංඛ්‍යාතයක් සහිත සැපයුමකට යොදා ඇති විට එම උපාංගය දක්වන ප්‍රතිබාධනය ගණනය කරන්න. ඒ කියන්නේ ඔන්න මෙතන අහන්නේ මොකද්ද මේ දාරිත්‍රක වල ප්‍රතිබාධනය නේද? දැන් බලන්නකෝ. එතකොට 50යි මොකද්ද තියෙන්නේ කෙලින්ම අපිට XC නේ අහන්නේ. XC නම් මොකද්ද සමීකරණය? ඔයගොල්ලන්ට ටග් ගාලා මතක් වෙන්න ඕනේ. XC සමානයි 1 බෙදීම එකකට 2φFC කියලා. එතකොට අපිට මේකට ආදේශ කරන්න තියෙන. දැන් මෙතන
හත දීලා තියෙන්නේ මයික්‍රෝ ෆැරඩ් වලින්. එහෙනම් අපි මොකද කරන්න ඕනේ? මයික්‍රෝ ෆැරඩ් වලින් දීලා නම් මේක ෆැරඩ් වලට හරව ගන්න ඕනේ. එතකොට ෆැරඩ් වලට හරව ගන්න නම් මොකද වෙන්නේ? 10 ඍණ 6න් අපි ගුණ කරන්න ඕනේ. එතකොට අපිට මේක ෆැරඩ් වලින් එනවා. ඊට පස්සේ අපිට ඉතින් මේක ආදේශ කරන්න තියෙන්නේ. ඇත්තටම සරල මේ සමීකරණයක් නේද? 2 වැඩි කිරීම අපිට 7 22 50 මේ 50 කියන්නේ හරියට 50 අපිට මෙතන 50 නේද තිබ්බේ. 7 වැඩි කිරීම 10 ඍණ 6 අපිට එනවා xc වලට උත්තරයක් 454.54. එතකොට මොනවද මේකේ ඒකක වෙන්නේ? ඕම්. ඒකක වෙන්නේ ඕම්. ඕම් වලින් තමයි දක්වන්න ඕනේ. බලමු අපි තව ඒ වගේම උදාහරණයක්. මේ තියෙන්නේ ප්‍රේරක ප්‍රතිපාදනය හොයන්න කියලා මේ අභ්‍යාසයේ තියෙන්නේ. බලන්නකෝ 70 මිලි හෙන්රි ප්‍රේරතාවයක් සහිත ප්‍රේරකයක් 50 හර්ට්ස් සංඛ්‍යාතයක් සහිත සැපයුමකට යොදා ඇති විට එම උපාංගය දක්වන ප්‍රේරක ප්‍රතිපාදනය ගණනය කරන්න. එතකොට මෙතන කියන්නේ ප්‍රේරක ප්‍රතිපාදනය හොයන්න කියලා. අපිට දැන් මතක් වෙන්න ඕනේ මොකද්ද සමීකරණේ? XL සමානයි 25FL. ඔව්. සමීකරණේ එකයි. එතකොට අපිට මේක දාන්න පුළුවන්. L වෙනුවට දාන්න පුළුවන්. මෙතන තියෙනවා ප්‍රේරතාවය කීයද? හැබැයි තියෙන්නේ මිලි හෙන්රි වලින්. අපි මොකද කරන්න ඕනේ? අපි හෙන්රි කරගන්න ඕන නේද? ඔව්. එතකොට 70 වැඩි කරනවා 10 ඍණ 3. ඊට පස්සේ අපිට අර විදිහටම මේකට ආදේශ කළා. අපිට හොයාගන්න පුළුවන් උත්තරේ Excel වලට කීයද කියලා. Excel එතකොට එන්නේ ඕම් වලින් තමයි උත්තරේ එන්නේ. දැන් ඉතින් මේ මෙන්න මේ වගේ පොඩි පොඩි ගැටලු තමයි ඕගලන්ට ඉතින් තියෙන්නේ මේවා. මේවා ඉතින් මේ කියන්නේ විසඳ ගන්න පුළුවන් වෙන්න ඕනේ. මේවා ලේසි, මේ සරල මේ ආදේශ කිරීම තියෙන්නේ. දැන් ඒ වගේම ඔයගලන්ට මේවා දැන් එන උත්තර උනත් මේ වැරදෙන්න විදිහක් නැහැ. දැන් ඔයගලන්ට මේ ගණක යන්ත්‍ර පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් උත්තරේ වරද්ද ගන්න එපා. මොකද විශේෂ සැලකිල්ලක් එතකොට අවසාන පිළිතුර කෙරෙහි යොමු කරන්න පුළුවන්. ඒකින්ද මේ නිවැරදිව ඒවා කරන්න. දැන් ඉතින් මේ අපි දැන් එක එක වෙන වෙනම ඉගෙන ගත්තනේ ප්‍රතිරෝධක යක් හරහා කොහොමද ප්‍රත්‍යාවර්ත වෝල්ටීයතාවයක් එදුවාම ඊට පස්සේ ප්‍රේරකයක් හරහා කොහොමද ඊට පස්සේ දාරිත්‍රකයක් හරහා කොහොමද මේ හැමදේම අපි දැන් බැලුවා. අපි දැන් බලමු මේ දැන් මේ ಜಾති දෙකක් විතර මේ එක පරිපථයක තියෙන්න පුළුවන් නේද? ಜಾති දෙකම තියෙන්න පුළුවන් තුනම තියෙන්න පුළුවන්. එතකොට කොහොමද මේ අපි මේ මේවා කියන වෝල්ටීයතාව ධාරාව කොහොමද ඒ වෙලාවේදී මේ හැසිරෙන්නේ? ඊට පස්සේ අපි කොහොමද දැන් මේ වෝල්ටීයතාවන් හොයාගන්නේ එහෙම නේද? දැන් ඉස්සෙල්ලා මේ මෙතන දැන් අපි ඔය ඉස්සර එකම දැන් මේ එකම જાතිය අපි ප්‍රතිරෝධක කියලා ගත්තොත් එහෙනම් ප්‍රතිරෝධක දෙකක් ශ්‍රේණිගතව සම්බන්ධ කරලා තියෙනවා කියලා හිතන්නකෝ. එතකොට දැන් මෙතන වෝල්ටේජ් එක අපි සප්ලයි එකේ දීලා තියෙනවා නම් අපි මෙතන 10ක් කියලා එතන මෙතන වෝල්ටීයතාව 5යි නම් එහෙනම් ඊතුරු එකට 5යි. ඒ වගේ අපි දානවානේ. එහෙම හදලා. එතකොට එහෙම දැන් මේ වෙලාවේ එහෙම කරන්න බෑ. ඇයි මේ එක එක જાති ඒවානේ මෙතන සම්බන්ධ කරලා තියෙන්නේ. මෙතන තියෙනවා දැන් මේ ප්‍රතිරෝධක. මේ ප්‍රේරක කියන්නේ ඒක වෙනමම එකක්. ඊට පස්සේ දාරිත්‍රකයක් සම්බන්ධ කරලා තිබ්බනම් ඒක තවත් වෙනම විදියක්. ඉතින් ඒකින්ද මෙන්න මේ එතකොට ඕගලන්ට මේ නිකන් අඩු කරලා මේව හොයන්න බෑ. මේවට විශේෂ ක්‍රමයක් තියෙනවා. එන්න ඒක හින්දා මේක ගැන අර විශේෂ අවධානයක් යොමු කළා. ඔගොල්ලෝ මේ ටික කරන්න. එතකොට දැන් ඉතින් මේ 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 වගේ දැන් එකක් කියන්නේ ගැටලුවක් විදියට දෙනකොට දෙන්න පුළුවන් මොනවා හරි දැන් ওই දැන් මෝටර් වගේ ඒවායේ අපි දැන් මෝටරයක් ඇතුළ ගත්තාම ඇතුළේ තියෙන්නේ මොනවද? කම්බි, ඔතලානේ තියෙන්නේ කොයිල් ඔතලා තියෙනවා. එතකොට ඒ කියන්නේ මේ වගේ එකක් කියන්නේ දැන් ඔතපු දඟරයක් තියෙනවා කියන්නේ එතන තියෙන්නේ ප්‍රේරකයක්. එතකොට ප්‍රේරකයක් වුණාට දැන් ඕනෙම අපි දැන් පාවිච්චි කරන ඒ කම්බිය උනත් ප්‍රතිරෝධයක් තියෙනවානේ. එතකොට එතන ප්‍රේරකයක් තියෙනවා, ඒත් එක්කලම එතන ප්‍රතිරෝධයකුත් තියෙනවා. ඉතින් අන්න ඒ වගේ දැන් මෙතන ඇත්තටම මේක ගත්තාම ඕගලන්ට ඒ වගේ එකක් උදාහරණයක් විදිහට සලකන්න පුළුවන්. ඒ කියන්නේ මෝටරයක ඇතුළ ගත්තොත් මේ ඒ කම්බි දඟරය සලකුවොත් ඒකේ මේ ප්‍රතිරෝධෙත් තියෙනවා, ප්‍රේරකයක් තියෙනවා. එතකොට ප්‍රතිරෝධකතාවයයි ප්‍රේරතාවය කියන දෙකම මේ ප්‍රතිරෝධකයයි ප්‍රේරතාවය දෙකම තියෙනවා මේ කම්බි එක. ඒ වගේ මේ මෝටරය එක තියෙන දඟරයක. ඉතින් ඒ වගේ අවස්ථාවලදී දැන් මේ මෝටරය මේ දඟරය හරහා යන ධාරාව ගණනය කරන්න පුළුවන්. එතකොට ඒ එක එක දේවල් වලට අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ
මේ වගේ මේ ගැටලු විසඳලා මේවා निराකරණය කරගත්තාම ඔයගලන්ට ඒ වගේ දැන් අර ප්‍රායෝගික අවස්ථාවල වුණත් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ දැන් මේ මේ වගේ දැන් RL දැන් මේ තියෙන ප්‍රතිරෝධක ප්‍රේරක එකිනෙකට ශ්‍රේණිගත කළාම අපි දැන් මේ දැන් ඉස්සෙල්ලා අපි ප්‍රතිරෝධක දෙකක් ශ්‍රේණිගත කරාම මොකද්ද කිව්වේ අපි? සමක ප්‍රතිරෝධය නේද? දැන් මේකෙදි මේකට අපි කියන්නේ එහෙම නමක් නැහැ. සමක ප්‍රතිරෝධය කියන්නේ අපි දැන් RL දෙකේ අපි ඊට පස්සේ ගන්නවා ඒවා එකතුව කියනටත් වැඩිය මෙතන දැන් අපි මේ දෙකේ සමස්තය ගන්නේ අපි සම්බාධනය කියන නමකින්. දැන් ඔයගලන්ට මේ වෙනකොට ඒක අලුත්ම නමක්. දැන් අපි බලමු මේ ටික කොහොමද හොයන්නේ. එකින් එකට අපි බලමු. එතකොට දැන් ප්‍රතිරෝධක ප්‍රේරක ශ්‍රේණිගත සම්බන්ධයේදී අපිට මෙන්න මේ විදිහට පෙන්වන්න පුළුවන්. දැන් මේ කලා සටහන. දැන් මතකයි නේද බලන්න. දැන් ප්‍රතිරෝධකයක් හරහනම් මොකද වෙන්නේ? ධාරාවයි වෝල්ටීජතාවයයි දැන් ටක් ගාලා ඔයගලන්ට මතක් වෙන්න ඕනේ. ඔයගලට මතක් වෙන්න ඕනේ මොනවාද මේකේ තියෙන මේ තරංග ආකාරය මොකද්ද කියලා. මතකද දෙන්නම එකට ගියේ? මතකද තරංග ආකාරය? දෙන්නම එකට. ඒ කියන්නේ වෝල්ටීජතාව උපරිම වෙනකොට ධාරාවත් උපරිම වුණා. අන්න ඒ වගේ දැන් ඒක ඉක්මනටම ඔළුවට එන්න ඕනේ. එහෙනම් අපි ඒක කොහොමද ඇන්දේ? මෙන්න මෙහෙම එකම දිශාවකට තියෙන රේඛා දෙකකින් තමයි අපි ඒක ඇඳලා පෙන්වන්නේ. ඒ වගේම තමයි අපිට ප්‍රේරකයක් ගත්තාම ප්‍රේරකේ හරහා අපිට කලාසටහන අපි ඇන්දේ කොහොමද? ප්‍රේරකේ කවුද ඉස්සර වෙලා ගියේ? වෝල්ටීයතාව. ඔව්, වෝල්ටීයතාව ඉස්සර වෙලා ගියා. ධාරාව එයාගේ පස්සෙන් ආවා. එහෙනම් මේ තියෙන වෝල්ටීයතාව ඉස්සර වෙලා ධාරාව පිටිපස්සෙන්. ඔන්න ඔය විදිහට අපිට අඳින්න පුළුවන්නේ නේද? දැන් අපි දැන් මේ කතා කරපු RL පරිපථය ගත්තාම මේ පරිපථයේ මේ දෙන්නටම පොදු මොකද්ද තියෙන්නේ? දෙන්නටම පොදු රාශිය මොකද්ද? ඒ කියන්නේ R හරහාත් L හරහාත් ගත්තාම ධාරාව නේද? ධාරාව එක සමාන ධාරාවක් ගලන්නේ. මේක ශ්‍රේණිගත පරිපථයක්. එතකොට මේ පරිපථය හරහා ගලන්නේ එකම ධාරාවක්. එහෙනම් I කියන ධාරාව තමයි දැන් මේ දෙන්නටම පොදු වෙලා තියෙන්නේ I නේද? අපි බලමු එතකොට මේ දෙකම එකතු කළා කොහොමද මේ කලා රූප සටහන නිර්මාණය කරගන්නේ කියලා. මෙන්න මේ වගේ. දැන් බලන්නකො මෙතන මේ I තියෙනවා. ඒ කියන්නේ මේ I මං කිව්වේ දෙන්නටම පොදුයිනේ I. අපි ඒකින්ද අපි I අරගත්තා පොදු විදිහට. අපි තිරස් රේඛා විදිහට I අරගත්ත පොදු හින්දා. එතකොට VR කියන කෙනා මොකද? එයාගේ අයි යන පැත්තටම තමයි VR තිබ්බේ. මේ විදිහට ඒක නිර්මාණය කරා. එතකොට VL ප්‍රේරකේ හරහා වෝල්ටීයතාව මොකද උනේ? යන ඉස්සර වෙලා ගියේ, අයිනේ පස්සෙන් ආවේ. එහෙනම් මෙයා අංශ 90ක් මෙයාට වැඩිය ඉස්සර වෙලා ඉන්න ඕනේ. එතකොට මෙන්න මේ විදිහට තමයි ඔන්න අපිට අඳින්න පුළුවන් මේ දෛශික සටහන නේද? මේ කලා සටහන අඳින්න පුළුවන්. අපිට ඊට පස්සේ දැන් මෙන්න මේවා අතර සම්බන්ධයෙන් අපිට අරගන්න පුළුවන් සැපයුම් වෝල්ටීයතාවය ගැන සම්බන්ධයක්. ඒ කියන්නේ දැන් මේ තියෙන්නේ ප්‍රේරකය හරහා වෝල්ටීයතාව. මේ තියෙන්නේ ප්‍රතිරෝධකය හරහා වෝල්ටීයතාව. එතකොට දැන් මේ දෙන්නටම අපි දීලා තියෙනවා සැපයුම් වෝල්ටීයතාව. අපි බලමු කොහොමද සැපයුම් වෝල්ටීයතාව මේ දෙන්නගේ මේ රූප සටහනත් එක්ක සම්බන්ධ කරගන්නේ කියලා. අපිට පුළුවන් මෙන්න මේ වගේ. ඒ කියන්නේ මේ මෙතන මේ නිර්මාණය කරගන්න පුළුවන් මේ දෙකට සමානව අපි මේ කඩේරෙන් යා කළා. මෙතන මෙන්න මේ විකර්ණ රේඛාව නිර්මාණය කරගන්නවා. හරිද? එතකොට ඒකෙන් අපිට පුළුවන් දැන් මෙතන VL නේ, VL ට අපිට මේ VL කියන දෛශිකය අපිට පුළුවන් මෙන්න මෙතන මේ VR දෛශිකයේ කෙළවරට සම්බන්ධ කරන්න. එතකොට අපිට මෙන්න මේ දෙක එකිනෙක VR එක එකෙන විශාලත්වය. දැන් අපි VR දන්නවනම් විශාලත්වයම අපිට ඒ ගානම හරියටම අඳින්න පුළුවන්. VL වලත් විශාලත්වය දන්නවනම් ඒ ගාන හරියටම අඳින්න පුළුවන් පරිමාණයකට. එතකොට මේ දෙක ඇඳහම මෙන්න මේ පොයින්ට් එකයි මෙන්න මේ පොයින්ට් එකයි, කියන්නේ මෙන්න මේ දෙක යා කරන රේඛාවෙන් අපිට පෙන්නනවා VS. VS කියන්නේ සැපයුමේ වෝල්ටීයතාවය. එහෙනම් දැන් මෙතන තියෙන්නේ මොකද්ද? මේ අන්තිමට මේ තියෙන්නේ ඍජු කෝණී ත්‍රිකෝණයක්.
එතකොට අපිට මේ ඍජුකෝණ ත්‍රිකෝණයෙන් අපිට ගන්න පුළුවන් මේකේ මොකද්ද මේ VS කියන එක වෙලා තියෙන්නේ කර්ණය. එතකොට මේ එහෙනම් අපි දන්නවා පයිතගරස් ප්‍රමේයෙන් අපිට මෙතන කර්ණයේ වර්ගය සමානයි මේ ඉදිරි පාද දෙකේ වර්ගවල එකතුවට. ඒ විදිහට අපිට අරගන්න පුළුවන්. එහෙනම් මොනවා හරි දැන් ගැටලුවකදී මොනවා හරි දැන් අපි හිතමු මෙතන මේ සැපයුම් වෝල්ටීයතාව දීලා තියෙනවා. ඊට පස්සේ ප්‍රතිරෝධකයක් හරහා වෝල්ටීයතාව දීලා තියෙනවා. එතකොට ඕගොල්ලෝ දන්නේ මේ ප්‍රේරකය හරහා වෝල්ටීයතාව. ඒක හොයාගන්න බැරිද? පුළුවන් නේද? ඒ කියන්නේ මෙතන VS වර්ගය සමානයි VR වර්ගය ධන VL වර්ගය. එහෙනම් එතකොට අපිට මේ VL වර්ගය කියන එක උත්තර කරගන්න පුළුවන්. එතකොට VS වර්ගය ඍණ VR වර්ගය සමාන වෙනවා VL වර්ගයට. එතකොට VL හොයාගන්න පුළුවන් වර්ගමූල VS වර්ගය ඍණ VR වර්ගයේ, ඒ කියන්නේ සම්පූර්ණකේම වර්ගමූලයේ. අන්න ඒ වගේ, ඒ කියන්නේ එහෙම එක එක විදිහට ගැටලු වෙන්න පුළුවන්. හොඳද? ඒ වගේ මේ ඊට පස්සේ ඒ වගේම තමයි මෙතන කෝණේ. ඒ කියන්නේ මේ දැන් මෙතන කෝණ අපි ඇල්ෆා කියලා ගත්තොත් මේ කෝණේ අපිට හොයන්න පුළුවන් tan ඇල්ෆා සමානයි මෙතන සම්මුඛ පාදයේ බෙදීම බද්ධ පාදයේ VL බෙදීම VR. අපිට මේ විදිහට හොයන්න පුළුවන්. අපිට දැන් ඊළඟට හොයාගන්න ඕනේ සම්බාධනය. දැන් ඒකටත් අපිට පුළුවන් මේ ත්‍රිකෝණයෙන්ම නිර්මාණය කරගන්න සම්බාධන ත්‍රිකෝණය. අපි බලමු කොහොමද නිර්මාණය කරගන්නේ කියලා. මෙන්න බලන්න. දැන් මෙතන අපි මේ VS VR VL. එතකොට මේ VS කිව්වේ මොකද්ද? සැපයුම් වෝල්ටීයතාව. VL කිව්වේ මොකද්ද? ප්‍රේරකය හරහා වෝල්ටීයතාව බැස්ම. ඉතින් VR කිව්වේ ප්‍රතිරෝධකය හරහා වෝල්ටීයතාව බැස්ම. එතකොට මේ මෙන්න මේ තුන අපිට පුළුවන් මේවා දැන් VS කියන එක අපිට ලියන්න පුළුවන් I Z කියලා. හරිද? දැන් Z කියන එක ඔගොල්ලෝ මෙච්චර වෙලා ඉගෙන ගත්තේ නැති එකක්. Z කියන එක අපි කියන්නේ සම්බාධනය. මං කිව්වේ අතන දැන් R එකකුයි L එකකුයි තියෙනවා නම් මේ දෙකේ එකතුව වෙන විදිහකින් අපිට ඒ කියන්නේ ඒ දෙක සම්බන්ධ කරාම එන අර සමක ප්‍රතිරෝධය වගේ එන එකට අපි කියන්නේ සම්බාධනය කියලා. එතකොට මේ සම්බාධනය අපි මේ Z වලින් දක්වලා තියෙනවා. එතකොට මේ Z වලින් දක්වලා තියෙන ohm වලින් තමයි මේකේ අගය මැනෙන්නේ. අපිට එතකොට පුළුවන් මෙන්න මේ VS, ඒ කියන්නේ මේ සැපයුම් වෝල්ටීයතාවය සමාන වෙනවා I Z වලට. ඒ විදිහට ලියන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ප්‍රතිරෝධය හරහා වෝල්ටීයතාවය අපිට ලියන්න පුළුවන් I R ගුණිත IR V සමානයි IR වලින් අපිට ලියන්න පුළුවන්. එතකොට ඒ වගේම ප්‍රේරකය හරහා අපිට ලියන්න පුළුවන් I XL කියලා. මේ තුනේම අපි I ගත්තාම පොදුයිනේ. අපිට පුළුවන් මේ ත්‍රිකෝණයම අපිට මේ මෙන්න මේ වෑන් Z R XL වලින් මේ විදිහට නිරූපණය කරන්න. අපි මේ නිරූපණය කරන ත්‍රිකෝණයට කියනවා සම්බාධන ත්‍රිකෝණය කියලා. එතකොට මේකෙදි දැන් හිතන්නකෝ, දැන් ඔයගොල්ලන්ට මොන හරි ගානකදී දීලා තියෙන්න පුළුවන් මේ XL හොයන්න දීලා තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේ Z හොයන්න, සම්බාධනය හොයන්න දීලා තියෙන්න පුළුවන්. ඉතින් ඒකත් ආයි අර වගේම මොකද කරන්න පුළුවන්? අපි වෝල්ටීයතාව වෑන් තියෙන ත්‍රිකෝණයට දැම්මේ පයිතගරස් ප්‍රමේය දාලා පයිතගරස් සම්බන්ධය දැම්මහම මේකෙත් ගන්න පුළුවන් Z වර්ගය සමානයි R වර්ගය ධන XL වර්ගය කියලා. හරි, මේ බලන්නකෝ. මේ තියෙන්නේ මෙතන තියෙන්නේ අපි ඒ වගේ අරගත්ත මේ තියෙන දැන් සම්බාධන ත්‍රිකෝණය. මේ කෝණය අපි ඇල්ෆා කියලා ගත්තොත් එහෙම tan ඇල්ෆා සමාන වෙනවා මොකටද? සම්මුඛ පාදයේ බෙදීම බද්ධ පාදයට. එතකොට XL බෙදීම R. එහෙම නැත්නම් අපිට මේකට දාන්න පුළුවන් මේක එක පාද සම්බන්ධයෙන් නම් අපිට හොයා ගන්න ඕන. අපිට දාන්න පුළුවන් Z වර්ගය සමානයි XL වර්ගය ධන R වර්ගය. ඒ විදිහට. එතකොට මේකෙදි මේ ධාරාව මනින්නේ ඇම්පියර් වලින්, ප්‍රේරක ප්‍රතිපාදනය XL එන්නේ ohm වලින්, සම්බාධනය ohm වලින්, ප්‍රතිරෝධය ohm වලින්. මේ විදිහට අපිට පුළුවන් මේ ප්‍රතිරෝධක ප්‍රේරක සම්බන්ධයෙන් මේ සම්බාධන ත්‍රිකෝණය නිර්මාණය කරගන්න. දැන් අපි බලමු ප්‍රතිරෝධක ධාරිත්‍රක කොහොමද ශ්‍රේණිගතව සම්බන්ධ කරන්න කියලා. එතකොට කොහොමද වෝල්ටීයතාව ධාරාව කොහොමද හැසිරෙන්නේ කියලා දැන් බලන්න. මේ රූප සටහන
දැන් මේකේ ගත්තාම මේකේ මේ VR කියන්නේ ප්‍රතිරෝධක හරහා වෝල්ටීයතා බැස්ම. එතකොට මෙතන VC කියන්නේ දාරිත්‍රකය හරහා වෝල්ටීයතා බැස්ම. VS කියන්නේ මොකද්ද? VS කියන්නේ සැපයුම් වෝල්ටීයතාවය. එතකොට මෙන්න මේ පරිපථය හරහා ධාරාවක් ගන්නවා නම් එතකොට මේකේ I කියන එකම ධාරාවක් තමයි මේක හරහා ගමන් කරන්නේ. අපි බලමු මේකෙත් කොහොමද දැන් එකිනෙකට කලාරූප සටහන් අඳින්නේ කොහොමද? දැන් මතකයිනේ නේද RC දෙක කොහොමද තිබ්බේ කියලා මතකයිනේ. R හරහා කොහොමද තරංගාකාරය? මේ C හරහා කොහොමද තරංගාකාරය? ඉතින් ඔය දෙකේ එකතුව තමයි අන්තිමට අඳින්න තියෙන එකට එකතු කරලා. බලමු අපි. මෙන්න තියෙනවා. දැන් මේ තියෙන R හරහා කොහොමද? I V දෙන්නම එකට එකටම යන්නේ නේද? එකට උඩම වෙනවා එකට අවම වෙනවා. ඔන්න එහෙනම් අපි එකම දිශාවට රේඛා දෙකකින් මේක නිරූපණය කළා. එතකොට දැන් C හරහා මේ මොකද වෙන්නේ? C හරහා කවුද මුලින්ම උපරිම උනේ? මුලින්ම උපරිම උනේ ධාරාව. ධාරාව තමයි මුලින්ම උපරිම උනේ. එතකොට ධාරාව උපරිම උනා ඊට පස්සේ වෝල්ටීයතාව උපරිම උනේ ඊට පස්සේ. එතකොට අපිට පුළුවන් මෙන්න මේ විදිහට මේ මේ එකිනෙක හරහා වෙන වෙනම මේ ප්‍රතිරෝධය හරහාත් දාරිත්‍රකය හරහාත් කොහොමද මේ වෝල්ටීයතාව ධාරාව ක්‍රියා කරන්නේ කියලා පෙන්වන්න. ඊට පස්සේ අපි මේ දෙකම එකම රූප සටහනකට දාලා බලමු කොහොමද කියලා. අපි බලමු දැන් මේ ප්‍රතිරෝධක දාරිත්‍රක ශ්‍රේණිගත සම්බන්ධයේදී කොහොමද දැන් අපි බලපු මේ කලාරූප සටහන් දෙක එක රූප සටහනකට එකතු කළා කොහොමද තියෙන්නේ කියලා. දැන් මෙතන මේකේ මොකද වෙන්නේ? මේ R'යි C'යි දෙන්නටම ධාරාව පොදුයි නේද? ඒකින්ද මම I ධාරාව මේ පොදු විදිහට අඳිනවා. එතකොට ප්‍රතිරෝධකයේ හරහා වෝල්ටීයතාව ඒ ධාරාව ඇඳපු රේඛාවෙම තමයි අඳින්න වෙන්නේ. ඊට පස්සේ දැන් මේ දාරිත්‍රකයේ හරහා වෝල්ටීයතාව මොකද? ධාරාවට පස්සෙන් ආවේ. එහෙනම් අංශක 90ක් පිටිපස්සෙන් ඒක අඳින්න ඕනේ. එතකොට අංශක 90ක් පිටිපස්සෙන් මෙන්න මේ වගේ දිශාවකට යොමු වෙලා තියෙනවා නේද? එතකොට මේ විදිහට අපිට පුළුවන් මේ කලස් රූප සටහන අඳින්න. හරි, අපි බලමු. ඒ වගේම තමයි දැන් ඉස්සෙල්ලා වගේම අපිට මේ වගේ සම්බාධන ත්‍රිකෝණය අරගන්න පුළුවන්. බලමු අපි කොහොමද කියලා සම්බාධන ත්‍රිකෝණය හැදුනේ. එතකොට මෙතන මේ අපිට VS වෙනුවට IZ දාන්න පුළුවන්, VR වෙනුවට IR, එතකොට VC වෙනුවට IXC. දැන් XC කියන්නේ මොකද්ද? දාරිත්‍රක ප්‍රතිබාධනය. මොනවැන්ද මැනෙන්නේ? ඕම් වලින් නේද? එතකොට මේ මේ මෙන්න මේ වගේ මේ අපිට මේකෙන් සම්බාධන ත්‍රිකෝණය අරගන්න පුළුවන්. I කියන්නේ පොදුයි. අපිට මේ විදිහට සම්බාධන ත්‍රිකෝණය නිර්මාණය කරගන්න පුළුවන්. එතකොට අර මේ ප්‍රේරකේ වගේම පුළුවන් මේ සම්බාධනය ගණනය කරගන්න පුළුවන්. මේ ත්‍රිකෝණය පාවිච්චි කරලා මොනවා හරි අපි දැන් මේකේ දත්ත කීපයක් දන්නවා නම් ඉතිරි දත්ත අපිට හොයාගන්න පුළුවන්. ඒ වගේම තමයි දැන් මෙතන කෝණය අපි ඇල්ෆා කියලා ගත්තොත් මේකෙත් tan ඇල්ෆා අපිට ගන්න පුළුවන්. සමුක පාදයේ බෙදීම බද්ධ පාදය. ඒ කියන්නේ XC බෙදීම R වලින් අපිට tan alpha ගන්න පුළුවන්. ඒ වගේම මේ දැන් මොන හරි පාදයක මේ තියෙන රාශියක් අපිට ඕන නම් අපිට පයිතගරස් සම්බන්ධය පාවිච්චි කරලා ඒ කියන්නේ මේ Z වර්ගය සමානයි R වර්ගය ධන XC වර්ගය කියලා අන්නේ සම්බන්ධයෙන් අරගන්න පුළුවන්. දැන් මේ වගේම තමයි දැන් අපිට තියෙනවා ප්‍රතිරෝධක දාරිත්‍රක ප්‍රේරක මේ જાති තුනම එකට දාපු පරිපතක් තියෙනවා. එතකොට අන්න ඒ වගේ පරිපතයක කොහොමද මේ වෝල්ටීයතාව ධාරාව කොහොමද එකට සම්බන්ධ වෙලා තියෙන්නේ? ඒවා කොහොමද කලාරූප සටහන් වලින් දක්වන්නේ කොහොමද? එතකොට මේවා ආශ්‍රිත මොන හරි ගැටලුවක් આવොත් කොහොමද විසඳගන්නේ? ඒවා අපි දැනගන්න ඉපෑ නේද? දැන් මේකත් අමාරු නෑ. අර ඉස්සෙල්ල වගේම තමයි ඔයගලන්ට මේ තියෙන්නේ මේ වෙන වෙනම R හරහා කොහොමද, C හරහා කොහොමද, L හරහා කොහොමද කියලා ඔයගල දන්නවනේ. වෙන වෙනම ඉතින් ඒ ටික එකතු කරලා එක රූපයකට අඳින්න තියෙන්නේ. බලමු අපි කොහොමද
අඳින්න කියලා. දැන් මේකෙත් අපි ගත්තාම මේ ධාරාව ගත්තාම මේ පරිපථයේම එකම ධාරාවක් තමයි ගලාගෙන යන්නේ. අපි බලමු මෙතන දැන් ප්‍රතිරෝධක ධාරිත්‍රක ප්‍රේරක එකිනෙකට ශ්‍රේණිගත කරපු සම්බන්ධයේදී කොහොමද එක් එක් ඒ කියන්නේ R හරහා C හරහා L හරහා කොහොමද කලාරූප සටහන් අඳින්නේ? කොහොමද මේ අවධික සටහන අඳින්නේ? කොහොමද ඊට පස්සේ මේ ටික එක රූපයක් විදියට සම්බන්ධ කරගන්නේ? දැන් ඕගොල්ලන්ට මතකයිනේ මේ වෙන වෙනම අපි R වල හරහා කොහොමද C හරහා කොහොමද L හරහා කොහොමද කියලා වෙන වෙනම අපි ඉගෙන ගත්තනේ. ඒ කියන්නේ R හරහා ගත්තොත් තරංග දෙක මොකද වෙන්නේ? වෝල්ටීතාවයේ ධාරාවයි දෙන්නම එකටම යනවා. එතකොට C හරහා ගත්තොත් එහෙම කවුද ඉස්සර වෙන්නේ? I ඉස්සරහින් යනවා. වෝල්ටීතාව පස්සෙන් යනවා. එතකොට ප්‍රේරකයක් ගත්තොත් එහෙම. එතකොට මොකද වෙන්නේ? ඉතර කවුද ඉස්සරහින් යන්නේ? ඉස්සරහින් යන්නේ වෝල්ටීතාව ඉස්සරහින් යනවා. ධාරාව පිටිපස්සෙන් එනවා. ඔන්න ඔය ටික ඔයගොල්ලෝ මතක තියාගන්න. එතකොට කොච්චරක් පිටිපස්සෙන්ද? අංශක 90ක් පිටිපස්සෙන්. මේ ටික මතක තියාගන්න පුළුවන් නේ? මේක ඇත්තටම මේ අර සාරාංශයක් වගේ. ඔයගොල්ලෝ මේ ටික මේ ඔළුවට දාගෙන තියාගත්තා නම් ඕගලන්ට ලේසියි ඇත්තටම මේ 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 රූප සටහන් ටික ඇඳ ගන්න. අමාරු වෙන්නේ නැහැ. එතකොට අපි බලමු මේකෙන් මේ මේ රූප සටහන් තුන කොහොමද දැන් එකිනෙකට සම්බන්ධ කරන්නේ කියලා. මේකෙදි දැන් සම්බන්ධ කරනකොට බලන්න මේ තුනටම පොදු මොකද්ද? ධාරාව. තුනටම පොදු වෙන්නේ ධාරාව. අපිට පුළුවන් මෙන්න මේ විදිහට සම්බන්ධ කරන්න. දැන් ධාරාවනේ මේ තියෙන්නේ. ධාරාව ගලන දිශාවටම තමයි ප්‍රතිරෝධකයේ හරහා වෝල්ටීතාවක් තියෙන්නේ. ඊට පස්සේ එතකොට ධාරාවට වැඩිය ඉස්සෙල්ලා යනවා ප්‍රේරකයා ගත්තාම එයාගේ වෝල්ටීතාව. එහෙනම් ඒක මේ ධාරාවට ඉස්සෙල්ලා උපරිම වෙනවනේ. ඒකින්ද අපි එයාව මේ අතට අඳිනවා ධාරාවට ඉස්සෙල්ලා. එතකොට මේ ධාරිත්‍රකයක් හරහා ගත්තොත් මොකද වෙන්නේ? ධාරාව තමයි ඉස්සෙල්ලා යන්නේ. වෝල්ටීතාවය පස්සේ යන්නේ. එහෙනම් මෙන්න මේ විදිහට තමයි එයාගේ එක ඒ කියන්නේ ධාරාවට පස්සෙන් තමයි එයාගේ වෝල්ටීතාවය අපිට මේ ඇඳලා පෙන්වන්න පුළුවන් වෙන්නේ. දැන් මේකේ අපිට අවස්ථා දෙකක් ගන්න පුළුවන් මේ සම්බන්ධයේදී. ඒ කියන්නේ දැන් සමහර වෙලාවට දැන් මේ VL වැඩි වෙන්න පුළුවන්. සමහර වෙලාවට VC වැඩි වෙන්න පුළුවන්. දැන් හිතන්නකෝ මේ පැත්තට 10යි මේ පැත්තට 5යි තියෙනවා නම් අපිට කලින්ම අඳින්න පුළුවන් නේද 10 අඩු කිරීම 5. ඒ කියන්නේ වැඩි මේ මෙහාට නේ 10ක් තියෙන්නේ. එතන මේ පහඩු කරලා දැම්මම එනම් මෙහාට පහක් අඳින්න පුළුවන්. අන්න ඒ වගේ දැන් ඔයගලන්ට දැන් මෙතෙන්දී මේ මෙතෙන්දී මම ඒක මෙතනින් අඩු කරනවා කියන එක පෙන්නලා තියෙනවා. දැන් මොන හරි ගැටලුවක් ආවොත් එහෙම ඒකෙදී ඔයගලන්ට පුළුවන් ඒ වගේ අඩු කරලා මේක අඳින්න පුළුවන්. මේ රේඛාව නිර්මාණය කරගන්න පුළුවන්. දැන් මේකෙදී මේ තියෙන්නේ VC. ඒ කියන්නේ ධාරිත්‍රකය හරහා වෝල්ටීතාව වැඩි වෙලා තියෙනවා. ප්‍රේරකයේ හරහා වෝල්ටීතාවයට වඩා. එහෙනම් එතකොට මොකද වෙන්නේ? එතකොට මේ පැත්තට තමයි මේ මේ රේඛාව ඇඳෙන්නේ නේද? VC ඍණ VL මේ විදියට මේක VR. එතකොට මෙතන අපිට එනවා සැපියුම් වෝල්ටීතාව මෙන්න මේ විදියට. එතකොට සම්බාධන ත්‍රිකෝණ නිර්මාණය කර ගන්න පුළුවන් මෙන්න මේ විදියට. ඉතින් මේ මේ වගේ මේ ඔයගලන්ට මේ වෑන් එන ගැටලු ඉතින් විසඳ ගන්න ලේසි මේ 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 ටික මතක නම් මේ අවස්ථාව බලන්නකෝ. මේ අවස්ථාවේ VL වැඩි VC අඩුයි. එතකොට මේ රේඛාව අඳින්න පුළුවන් VL වැඩි VC අඩුයි නම් මේ පැත්තට තමයි රේඛාව අඳින්න වෙන්නේ. එතකොට VL ඍණ VC මේක VR ඉදිරි පාදෙන් මේ මේ දෙක මේ ලක්ෂ්‍යත් මේ ලක්ෂ්‍යත් හම්බෙන තැන යากරහම අපිට හම්බෙනවා VS සැපයුම් වෝල්ටීතාව. අර ඉස්සෙල්ල වගේම අපිට ගන්න පුළුවන්. එතකොට ඒ සෙට් කියන්නේ සම්බාධනය මේ XL අඩු කිරීම XC මෙතෙන්ට ගන්න පුළුවන්. මෙතන R. ඒ විදිහට මේ සම්බන්ධෙත් අර ගන්න පුළුවන්. දැන් අපි බලමු මේකේ අභ්‍යාසයක් කරන්න. මේ තියෙන්නේ කවුරුද්දක බහුවරණ ප්‍රශ්නයක්. බලන්නකෝ මේ ප්‍රශ්නේ. මෙම සටහනේ දැක්වෙන එකලා ප්‍රත්‍යාවර්ත ධාරා පරිපථයේ ධාරිත්‍රකය හරහා ක්‍රියාකාරී විභව අන්තරය. ඒ කියන්නේ දැන් මෙන්න මේක VC දීලා නැහැ. VR දීලා තියෙනවා 192යි. මෙතන VS සැපියුම් වෝල්ටීතාවය දීලා තියෙනවා 240යි. එතකොට මෙතන මේකේ දීලා තියෙනවා ප්‍රතිරෝධය ohm 8යි.
මෙතන ඕම් 6යි එහෙම දීලා තියෙනවා මේ තියෙන උත්තර ටික. දැන් ඇත්තටම කොහොමද මේ වගේ එකදී මේ කරන්නේ? කොහොමද මේ වගේ ගැටලුවකදී අපි මේ ගාන හදන්නේ? දැන් මේක 240යි මේක 192යි නා. මොකද කරන්නේ? ටග් ගාලා 240 192කින් අඩු කරා උත්තරේ දැම්ම නේද? ඇත්තටම මේ අවුරුද්ද එහෙම වෙලා තිබ්බා. ඒ කියන්නේ ගොඩක් කට්ටිය උත්තර දීලා තිබ්බේ මේ 240න් 192 අඩු කරලා. එතකොට කීය දෙන්නේ? 48යි. මෙන්න මේ උත්තරේට තමයි මේ අර නිවැරදි උත්තරේට වගේම මේ උත්තරේටත් ළමයි ගොඩක් මේ බහුවරණේ මේ ලකුණු කළා තිබ්බා. එතකොට ඒ කියන්නේ මේ මොකද වෙලා තියෙන්නේ? ඒ කියන්නේ හරියට මේ සංකල්ප ටික මේ ටික හරියට ඔළුවට දාගෙන නැතිකමනේ. ඉතින් දැන් ඕගොල්ලන් එහෙම වෙන්න එපා. දැන් මේ ටික දන්නවා. මේ වගේ දැන් මෙතන තියෙන එක જાතියව නෙමෙයි මේ ප්‍රතිරෝධකම නෙමෙයි මෙතන දැන් තියෙන දාරිත්‍රකයක්. එහෙනම් අපිට එහෙම නිකම්ම අඩු කරලා ගන්න බෑ කියන එක දැන් මේ වෙනකොට ඕගොල්ලෝ තේරුම් අරගෙන ඉන්නේ. එහෙනම් කොහොමද හදන්නේ? කොහොමද හදන්නේ? අපි බලමු කොහොමද හදන්නේ කියලා. මෙන්න මේ වගේ. දැන් බලන්නකො මෙතන දැන් මෙතන තිබ්බේ මොකද්ද? R R නං මේ වගේ එකකදී R හරහා කොහොමද අපි මේ අවධික සටහන අපි අඳගත්තේ? R හරහා I P R වි දෙන්නම එක පැත්තට. ඊට පස්සේ මෙතන තියෙන C එකක්. C එකේදී මොකද වෙන්නේ? ධාරාව ඉස්සෙල්ල යනවා, වෝල්ටිය තමයි පිටිපස්සෙන් එනවා. ඔන්න දැන් අපි එකක් තැන්දා. ඊට පස්සේ දැන් මේ දෙක එකතු කරලා අපිට පුළුවන් මේ ත්‍රිකෝණ නිර්මාණය කරගන්න නේද? එතකොට මේ පැත්තට VR, ඒ කියන්නේ I හරහාම අපි ඇඳා VR. ඊට පස්සේ පල්ලෙහාට VC. එහෙනම් මේ දෙක හමු වෙන තැන මෙහෙම VS. එතකොට මෙහෙම ත්‍රිකෝණයක් නෙන්නේ. දැන් මේ ත්‍රිකෝණ මේ පාද තුන අතර සම්බන්ධයෙන් ගන්න පුළුවන්ද? මේ VS වලින් කෙලින්ම මේ VR අඩු කරලා බෑනේ. එතකොට මේ පාදේ යනවද? නෑනේ, ඉන්නේ නෑ නේද? එහෙනම් කොහොමද ගන්න ඕනේ? මෙතන අපිට පයත කර සම්බන්ධය යොදන්න වෙනවා. එහෙනම් VS වල වර්ගය සමානයි VR වල වර්ගය ධන VC වල වර්ගය. එන්නේ සම්බන්ධයට දාන්න ඕනේ. ඒ කියන්නේ මෙතන දැන් 240 තියෙනවා. මෙතන 192 තියෙනවා. මේක දන්නේ නැහැ. එතකොට දැන් අපි නොදන්න පදේ අපි යුක්ත කරගන්න පුළුවන්. අපිට මෙහෙම VS වර්ගය සමානයි VR වර්ගය ධන VC වර්ගය කියලා මේ අපි ලියා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන මේක යුක්ත කරගන්න. VC වර්ගය යුක්ත කරගන්නවා කියන්නේ එතකොට VS වර්ගයෙන් අඩු කරන්න ඕන VR වර්ගය. එතකොට VC කියන්නේ මෙන්න මේ දෙකේම වර්ගමූලය හොයාගන්න එක. ඉතින් එහෙනම් මේ 240 වර්ගයෙන් අඩු කරන්න 192 වර්ගය. ඊට පස්සේ ඒකේ වර්ගමූලය අරගන්න. ඉතින් උත්තරේ එතකොට එනවා අපිට කීයක්ද? 144 වෝල්ට්. මෙන්න මේ ගාන. තියෙන්නේ පිළිතුර. ඉතින් බලන්නකෝ එතකොට දැන් කොච්චර දැන් අර මං කිව්වේ ගොඩක් කට්ටිය මෙන්න මේකට තමයි හරි කියලා පිළිතුරට මේ ඉරි ගහලා තියෙන්නේ. මේ ඔයගොල්ලන්ට මේ විස්තර ඔක්කොම අරගන්න පුළුවන්. ඒ කියන්නේ විභාග දෙපාර්තමේන්තුවේ හැම අවුරුද්දකම විභාග ප්‍රශ්න පත්‍රයේ තිබ්බට පස්සේ ඒගොල්ලන් හදනවා එකීම් වාර්තාව කියලා පොතක්. එතකොට ඒ අවුරුද්දේ ළමයි කරලා තියෙන වැරදි මොනවද? කොහොමද මේ ළමයි මේවට උත්තර ලියලා තියෙන්නේ? ඇයි මේවා වරද්දගෙන තියෙන්නේ? ඒ වැරදි කොහොමද හදාගන්නේ? ඒව ඔක්කොම ඔයගලන්ට දැනගන්න පුළුවන්. දැන් මේ තියෙන 2015 ප්‍රශ්න පත්‍රය ඔයගොල්ලෝ එකීම් වාර්තාව අරගෙන බලන්න විභාග දෙපාර්තමේන්තුවේ වෙබ්සයිට් එකේ තියෙනවා එකීම් වාර්තා අරගෙන ඔයගොල්ලෝ බලන්න. එතකොට ඒ තියෙනවා දාලා මේ කොච්චර මේ අසාර්ථක වෙලා තියෙනවද, කොච්චර සාර්ථක වෙලා තියෙනවද, ඇයි අසාර්ථක වෙන්නේ හේතු ළමයි, ඒව බලන්න ඔයගොල්ලෝ. ඒව බලලා ඒගොල්ලෝ ඇයි අසාර්ථක වුණ තැන්වල ඔයගොල්ලෝ බලන්න කොහොමද ඒව මගහැරලා අපි සාර්ථක වෙන්නේ කියලා. අන්න ඒ දේවල් මේ හරිම වටිනවා ඕගලන්ට මේ කඩේම ජය ගන්න. දැන් අපි අරගත්තොත් දැන් මෙච්චර වෙලා ඉගෙන ගත්ත ටිකේ සාරාංශයක් අරගත්තොත් අපිට මෙන්න මේ ටික කියන්න පුළුවන්. ඒ කියන්නේ දැන් මේ R ඒ කියන්නේ ප්‍රතිරෝධය, ප්‍රේරක, දාරිත්‍රක මේ තුනම මේ දැන් අපි ඇඳ මතකනේ එක එක ඒවා මේ ඇඳපු තරංගාකාර ටික මේ තියෙන්නේ එක එක ඒවාට අදාළ අවධික සටහන් ටික. ඊට පස්සේ දැන් මේ එක එක තැන්වල මෙතන ප්‍රතිබාධන, මෙතන ප්‍රතිරෝධය ඇත්තටම මෙතන තියෙන්නේ මේවා මේ ප්‍රතිබාධනාගයන්. ඊට මේ ඔක්කොම ඕම් වලින් එන්නේ. මේ මෙන්න මේ ටික ඔකල මේක ඇත්තටම සටහන් කරගන්න පොතක් අරගෙන මේ කොලේක නිකන් ෂෝට් නෝට් එකක් විදිහට දාගන්න. මේ අද මේ කරපු සියලුම දේවල් ඇත්තටම මෙන්න මේ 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 ස්ලයිඩ් එකේ ඊළඟ ස්ලයිඩ් එක තුල ඒ සියලුම දේවල් අන්තර්ගත වෙලා තියෙනවා. ඒ කියන්නේ කොහොමද
මේ ටික මේ කරගන්න කියන එක ඕගොල්ලන්ට මේ ටික මතක තියාගත්තා නම් මේකෙන් එන ඕනෙම ගැටලුවක් කරගන්න ඕගොල්ලන්ට අමාරු වෙන්නේ නැහැ. බලමු අපි දැන් මෙතන මේ තියෙන්නේ අර මං කිව්වේ තරංගාකාර දෙක එකටම ගමන් කරනවා. මෙතන මොකද වෙලා තියෙන්නේ? වෝල්ටිය තාව ඉස්සෙල්ල යනවා, ධාරාව පිටිපස්සෙන් යනවා. මේකෙදි ධාරාව ඉස්සර වෙලා යනවා, වෝල්ටිය තාවේ පිටිපස්සෙන් යනවා. එතකොට ඒ වේදි කොහොමද මේ ඇන්දි අපි කලාසටහන ඇන්දි කොහොමද? ඊට පස්සේ මේ තියෙන ප්‍රතිපාදන කොහොමද? ඔන්න ඔය ටික ඕගොල්ලන් මතක තියාගන්න. ඒ වගේම තමයි දැන් අර ශ්‍රේණිගතව සම්බන්ධ වෙලා තිබ්බනේ R එකකුයි L එකකුයි. ඊට පස්සේ R එකයි C එකයි. ඊට පස්සේ RLC 3ම. එකිනෙකට ශ්‍රේණිගතව සම්බන්ධ වෙලා තිනකොට කොහොමද සම්බාධනය මේ එක එක වෙලාවල් වලදී කොහොමද මේවායේ කලාසටහන් ටික අඳින්නේ? කොහොමද සම්බාධන ත්‍රිකෝණය මේකේ නිර්මාණය වෙන්නේ? ඒ වගේ දැන් මෙතන නම් අවස්ථා දෙකක්ම තියෙනවා. මම මෙතන අවස්ථා දෙකම මේ දැම්මේ නැහැ. මේකේ මෙතන XE ඍණ XL අවස්ථාවක් තියෙනවා, XL ඍණ XE අවස්ථාවක් තියෙනවා. ඔයගලන්ට ඒකත් මෙතෙන්ට එකතු කරලාම ඔයගලන්ට පුළුවන් ඔයගලන්ගේ ෂෝට් නෝට් එක හදාගන්න. ඇත්තටම මේ පිටු දෙක ඔයගලන්ට මේ මුළු පාඩමම සාරාංශ කළා කියලා පිටු දෙකකින් මේක කරගන්න පුළුවන්. මේ ටික ඉතින් ඔයගොල්ලෝ මතක තියාගන්න. මේක මේ ඇත්තටම ලොකු අපසරියක ඔයගලන්ට වැඩක් කරගන්න පුළුවන්. මේ ටික මතක තියනවා නම් සාරාංශය විදිහට ගත්තොත් එහෙම දැන් අපි මේ දාරිත්‍රක ප්‍රේරක ප්‍රතිරෝධක හරහා ප්‍රත්‍යාවර්ත ධාරා වෝල්ටීයතාව ක්‍රියා කරන විදිය, ඒ ක්‍රියා කරනකොට මේ කොහොමද කලාරූප සටහන් අඳින්නේ, කොහොමද තරංගාකාර හැසිරෙන්නේ, කොහොමද ඔය දේවල් අපි ඉගෙන ගත්තා. එතකොට ඒ වගේම තමයි අපිට ওই තරංගාකාර දෝලනේක්ෂයක් හරහා අපිට මේ පුළුවන් බලා ගන්න. අපිට මේ වෙලාවේකට අවස්ථාවක් තිබ්බේ නැහැ. අපි ඉදිරි පාඩමකදී බලාපොරොත්තු වෙමු ඒ වගේ දෙයක් නිරීක්ෂණය කරගන්න. එතකොට ඒ වගේම තමයි මේ අපිට මේ මේවා එකිනෙක ශ්‍රේණිගත කරපු පද්ධතිවල කොහොමද, ඒවා ශ්‍රේණිගත කරාම ඒවා හැසිරීම කොහොමද, ඒ දේවල් අපිට ඉගෙන ගන්න පුළුවන් වුණා. ඒ වගේම තමයි මේ ප්‍රතිබාධනය ගණනය කරන්න පුළුවන් වුණා. දාරිත්‍රක ප්‍රතිබාධන, ප්‍රේරක ප්‍රතිබාධන, ඊට පස්සේ සම්බාධනය හොයන්න. මෙන්න මේ දේවල් අපිට මේ පාඩම තුළදී අපි ඉගෙන ගත්තා. දැන් මම හිතනවා ඕගලන්ට මේ දේවල් පුළුවන් ඇති කියලා. අපි ආයමත් පාඩමකින් ආයමත් මේ වගේ හම්බ වෙමු. එතකන් ඕගලන්ට සුබ දවසක්.